මගලම සාදරෙන් පිළිගන්න ස්ලැටි බ්‍රදර් YouTube channel එකට. ඉතින් මම පෙරේද ඔයාලට කමෙන්ට් පෝස්ට් එකක් දාලා තිබ්බා ඔයාලා දකින්න ඇති. මම ඔයාලට අද වීඩියෝ එකක් කියනවා කියලා ඉතින් ඒක දාලා තිබ්බා. ඔයාලට ඒකේ විස්තරෙත් තිබ්බා. ඔයාලට ඒක කියවලා මොකක්ද කියලා දන්නවා ඇති. ඔයාලා මම මෙයාට කියන යන වීඩියෝ එක. ඉතින් මේ කාලේ හැමෝටම මුදල් ප්‍රශ්න ඉතින් හැමෝටම ඉතින් මේ වගේ ප්‍රශ්න තියෙනවා. හරි ඉතින් ඒකට ඔයාලට ගෙදර ඉඳන්ම මේ වගේ ඔන්ලයින් බිස්නස් එකක් කරලා ඔන්ලයින් මොකක් හරි කරලා ඔයාලට ගෙදර ඉඳන්ම සල්ලි උපයන්න පුළුවන්. ඒක හොඳයි. හරි ඉතින් මම අද කියලා දෙන්නේ නැහැ අන්න ඒ වගේ ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලට මේකට IT දැනුමක්වත් ඉංග්‍රීසි නොලෙජ් එකක් මොනවත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් පොඩි ළමයින්ට වුණත් මේක වැඩේ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය නැහැ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුයි ලැප්ටොප් එකක් හරි ඩෙස්ක්ටොප් එකක් හරි විතරයි. ඉතින් මේක ඔයාලට මොබයිල් ෆෝන් එකෙන් හරි ඔයාගේ ටැබ් එකකින් හරි ඒ වගේ ඒවා කරන්න පුළුවන්. මම ඒවා ඔයාලට ඉස්සරහා වීඩියෝස් වලදී කියලා දෙන්නම්. මොකද අද මම මේක කියලා දෙන්නේ මේකේ account එකක් හදලා මේකට sign in වෙලා ඒකයි මේකේ මුදල් උපයන්න පුළුවන් එක ක්‍රමයක් වෙන විතරයි. ඉතින් මම මේකේ ක්‍රම ඔක්කොම ගැන කියලා දෙන්න ගියොත් මේ වීඩියෝ එක දිග වෙනවා. ඒකින්ද මම මේ වීඩියෝ එකෙන් අද එක ක්‍රමයක් ගැන විතරයි කියලා දෙන්නේ. ඉතින් මම මේක වීඩියෝ සීරියස් එකක්ම ගෙනියනවා. ඉතින් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා channel එකට එකතු වෙන්න. මොකද ඔයාලට මේ වීඩියෝස් අනිවාර්යයෙන් වැදගත් වෙයි. ඒකෙන්ද ඔයාලා channel එක subscribe කරොත් විතර ඔයාලට මේ වීඩියෝ එක notification එකක් එන්න ගන්න පුළුවන්. ඒකෙන්ද දැන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වීඩියෝ එක skip කරන්න නැතුව ඔයාලා බලන්න. මොකද skip කරොත් ඔයාලට මේ තියෙන කරුණු මගේ ඇවිල්ලා ඊට පස්සේ ඔයාලට account එක හරියට හදාගන්න බැරි වෙනවා. ඒකින්ද මේ වීඩියෝ skip නොකර වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් ඊට පස්සේ ඔයාලගේ Chrome එක හරි ඔයාලගේ web browser එක මේ විදිහට open කරගෙන මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලා අන්නේ link එකෙන් මෙන්න මේ website එකට එන්න. මේකේ නම තමයි binary. ඉතින් මේ binary website එකෙන් ඔයාලට හරිම ලේසියෙන් trade කරලා මුදල් උපයන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක account එක හදාගන්න විදිය. ඉතින් මේක ඉස්සෙල්ලාම ඔයාලට දෙන්නේ demo account එකක්. ඒ කියන්නේ ඔයාලට ඒකෙන් deposit කරන්නවත්, සල්ලි withdraw කරන්නවත් හම්බෙන්නේ නැහැ. මොකද ඔයාලට මේක ගිය ගමන් ඔයාලට මේක කරන්න තේරෙන්නේ නැහැ. ඒකින්ද ඔයාලට මේකේ demo account එකක් දෙනවා. ඒකෙන් ඔයාලට practice කරන්න පුළුවන්. එයාලා normally ඔයාලට ඩොලර් 10,000 හරි වගේ ඒ වගේ මුදලක් දෙනවා. ඒකෙන් ඉතින් ඔයාලට withdraw කරගන්න මොනවද බෑ. ඒක ඔයාලට දෙන්නේ training වෙන්න විතරයි මේ demo account එකේ. ඉතින් මේකේ demo account real account කියලා account වර්ග දෙකක් තියෙනවා. ඉතින් මෙතන තියෙන්නේ free demo account කියලා. ඉතින් අපි බලමු ඉස්සරහට real account එක හදාගන්න කොහොමද කියලා. ඉතින් අපි දැන් අපි ඉතින් ඔයාලා මෙතන email එක හරවලා ඉතින් ඔයාලගේ email එක මෙතෙන්ට දෙන්න ඕන. ඉතින් මෙන්න මෙතන මගේ email එක මේ විදිහට තියලා මෙන්න මෙතන I agree කියන එකට ඔයාලා ටික් එකක් දාගෙන මෙන්න මෙතන trade demo account කියන එකට යන්න. ඉතින් ඊට පස්සේ check your email කියලා මෙන්න මේ වගේ message එකක් එනවා. ඉතින් ඔයාලට මේ message එක ආව නැත්නම් මෙන්න මේ didn't receive your email කියලා අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට ආයෙ යාලා resend කරයි. හරි ඉතින් අපි දැන් email එකට ගිහිල්ලා බලමු message එක ඇවිල්ලා තියෙන්නේ කියලා. I think දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන මෙන්න මේ message එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ එයාලා මේකෙන් message එකක් කියලා තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මෙතන verify my email කියන එක දෙන්න. ඊට පස්සේ load වෙලා මෙන්න මේ page එකට යනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා country එක ආයි ඉතින් ඔයාලා country එක ඔයාලා ශ්‍රී ලංකා දෙන්න. මේකත් ඔයාලා ශ්‍රී ලංකා දීලා මෙන්න මෙතන next කියන එක දෙන්න. ඉතින් ඔයාලගේ මෙතන password එකක් අහනවා. ඉතින් ඔයාලා හරි මේකට ඔයාලා password එක දීලා මෙන්න මෙතන start trading කියන එක දෙන්න. ඉතින් දුන්නාම ඔයාලට මෙන්න මේ වගේ නිකක් මෙයාලා මෙන්න මෙතන මේ විදිහට තියෙන option මෙයාලා මෙන්න දාලා තියෙන welcome to trade sub කියලා. ඉතින් මෙතන next දීලා ඔයාලා මෙතන start trading කියන එක දෙන්න. හරි. ඉතින් ඔයාලට මෙතනින් තියෙනවා trade sub කියන තැන demo real කියලා. ඉතින් demo කියන්නේ මම කලින් කිව්වා වගේ training දෙන්න හදපු account එක. ඉතින් real කියන්නේ ඔයාලට ඒකෙන් ඇත්තටම මෙතන trading කරන්න පුළුවන්.
ඉතින් මෙතන ටෝටල් ඇසස් කියලා එයාලා දීලා තියෙනවා මෙතන USD ඩොලර් මිලියනක්. හරි ඉතින් මේක ඔයාලට රිමෝට් account එක විතර හම්බෙන්නේ. ඔයාලා මේක රියල් account එකට හම්බෙන්නේ නැහැ. ඉතින් මෙන්න මෙතන ට්‍රේඩින් ඔප්ෂන් පහක් තියෙනවා. ඉතින් අපි මේකෙන් තෝරගන්නේ ස්මාර්ට් ට්‍රේඩර් කියන ඔප්ෂන් එක. ඉතින් අපි ඒකේ බලමු ට්‍රේඩ් කියන උඩ ක්ලික් කරලා කොහොමද කියලා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන forex කියන එකට ගිහිල්ලා මේ ටැබ් එකට ගිහිල්ලා මේකේ derived කියන එකට ගිහිල්ලා මෙන්න මේ ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා volatility 10 index කියලා. අන්න ඒක උඩ ඔයාලා ක්ලික් කරන්න ඕනේ එකපාරක්. හරි ඉතින් ඊට පස්සේ මෙතන up down කියන එකේ උඩ ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා matches reverse කියලා. digits යටතේ මෙන්න මෙතන matches reverse කියලා තියෙනවා. අන්න ඒක ඔයාලා දෙන්න ඕනේ. හරි ඉතින් දුන්නාම මෙතන duration කියන තැන මිනිමම් එකයි කියලා තියෙනවා. ඉතින් ඔයාලා මොන ට්‍රේඩ් එකක් මොන වර්ගයේ ට්‍රේඩ් එකක් කරත් ඔයාලා අනිවාර්යයෙන්ම මේකේ මිනිමම් අගේ තමයි දෙන්න ඕනේ. ඒ කියන්නේ අවම අගේ තමයි මෙතන දෙන්න ඕනේ. මිනිමම් මෙතන 1 කියලා තියෙනවා. ඉතින් ඒකින්ද මම මෙතන මිනිමම් 1 කියන එක දෙනවා. ඉතින් මෙතන මෙයාලා duration ticks කියන්නේ තප්පරයකටත් වඩා අඩු ප්‍රමාණයක්. ඉතින් duration කියන්නේ මේක process වෙන්න යන කාලය. ඉතින් ඒ කියන්නේ ඔයාලට මේක ටග් ගාලා ඒ සල්ලි ටික ඔයාලගේ account එකට දාගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා විනාඩි 5 වගේ මේවත්. ඉතින් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් මේකේ ටික්ස් කියන්නේ තප්පරයකට වඩා අඩු ප්‍රමාණයක්. ඉතින් ඒකෙන්ද මෙන්න මෙතන මොකේ දැම්මත් ඔයාලා මිනිමම් කියන එක දාගන්න. ඉතින් last digits prediction. හරි ඉතින් මම ඒක තව ටිකක් ඉස්සරහට කතා කරන්න. වෙන මෙතන stake කියන්නේ අපි deposit කරන ගාණ. ඒ කියන්නේ අපි මෙයාට දෙන ගාණ. ඉතින් මේ ඔයාලට පේනවා මෙතන USD ඩොලර් 10ක් දැම්මොත් එයාලා USD ඩොලර් 90ක් අපිට පේ කරනවා. මෙතන 10ක් දැම්මොත් 10යි 90. ඉතින් මෙතන profit එක USD ඩොලර් 0.99. මෙතන profit එක USD ඩොලර් 80යි. හරි ඉතින් අන්න ඒ වගේ තමයි මේක profit එක ගැන කතා කරන්නේ. ඉතින් stake කියන්නේ ඔයාලා මේක deposit කරන ගාන. නැත්නම් ඔයාලා මෙතන invest කරන ගාන. අපි කියන ඔට්ටු වලනවා කියලා අන්න ඒ වගේ ඔයාලා මේකට දාන ගාන තමයි USD ඩොලර් 10 කියන්නේ. අපි 20ක් දැම්මොත් මෙන්න මේකේ අගේ වෙනස් වෙනවට බලා ගන්න පුළුවන්. USD ඩොලර් 20ක් දැම්මොත් ඔයාලට pay out එක විදියට ඔයාලට ඩොලර් 181ක් මෙතන 21ක් විදියට වෙනවා. ඉතින් මම මෙතන 10ක් මේ විදිහට දාලා පින්නවා. හරි. එතන 10ක් දාලා එතන chart explanation last digit state කියන එකට යන්න. මෙතන මේ විදිහට ටැබ් තුනක් තියෙනවා. ඔයාලා මේකේ මෙන්න මේ ටැබ් එකට යන්න ඕනේ. ඉතින් මේ ටැබ් එකට ගියාම ඔයාලට මේ විදිහට chart එකක් පේනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන digit matches කියන්නේ සමාන වෙනවා. ඒ කියන්නේ අපි කියන්න ඕනේ හරි මෙන්න මෙතන මේ විදිහට ඔයාලට ඉලක්කම් ටිකක් පේනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඉලක්කම් වලින් අපිට මේ අග ඉලක්කම තමයි වැදගත් වෙන්නේ. මෙන්න මේ ඉලක්කමට අනුව තමයි ඔයාලා ට්‍රේඩ් කරන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ මෙන්න මෙතන දැන් last digit prediction කියන තැන ඔයාලා මෙතන බින්දුවෙන් දාලා තියෙන්නේ. බින්දුව නම් මෙන්න මෙතන digit matches කියන එකේ ඔයාලට අනිවාර්යයෙන් මෙන්න මෙතන ඊළඟට බින්දුව වැටෙන්න ඕනේ. ඒ කියන්නේ සමාන. matches කියන්නේ සමානයිනේ. ඒ කියන්නේ අනිවාර්යෙන් ඔයාලට මෙන්න මෙතන බින්දුව වැටෙන්න ඕනේ. බින්දුව වැටුනොත් තමයි එයාලා ඔයාලට ඩොලර් 90ක් පේ කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ ඇති කියලා. මෙතන differs කියන්නේ ඊළඟට එන්නේ නැහැ. ඒ කියන්නේ මෙන්න මෙතන ඊළඟට එන්නේ නැහැ කියන ඉලක්කම. ඉතින් දැන් 9 නෑ. ඉතින් මෙන්න මෙතන තියෙනවා 5 ගොඩක් වතාවක් ඇවිල්ලා. ඉතින් ඔයාලට පෙන්න මේ chart එකට අනුව තමයි ඔයාලා මෙතන ට්‍රේඩ් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා දැන් ඔයාලට තේරෙන්නේ නැති කියලා. හරිද මම ඉතින් ඔයාලට එකවර මේක ට්‍රේඩ් කරලා පෙන්නන්න. ඉතින් දැන් ඔයාලට පේනවා මම මෙතන 8 දාගන්න. හරි දැන් 8 ආවා. දැන් කියන එක දෙන්න ඕනේ. ඉන්න 8 ආය ආවම මෙතන පර්ච් කියන එක දුන්නාම හරි. දැන් ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන එක වැටුනේ. ඉලක්කම එක වෙනවා කියන 8 ආවේ නෑ. මම මෙතන දැම්මේ සමාන වෙන්නේ නෑ කියන එකනේ. ඒ කියන්නේ දැන් 8 එන්නේ නෑ කියන එක දැම්මේ.
ඒකෙන්ද දැන් ඉතින් මේක ආවේ එක ඒකෙන්ද අපිට ඩොලර් 0.919ක ප්‍රොෆිට් එකක් හම්බුනේ. ඉතින් අපි බලමු දැන් ඩොලර් 0.919 කීයක්ද කියලා. ඉතින් ඔයාලට පේනවා රුපියල් 319ක් ඔයාලට මේ විදිහට ප්‍රොෆිට් එක විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් හොඳ ලාභයක් ලබා ගන්න පුළුවන්. අද මම ඔයාලට තව පාරක් මේක කරලා පෙන්නන්න. ඉතින් මේ විදිහට ඔයාලට ඩොලර් 0.9ක් තමයි ප්‍රොෆිට් එක විදිහට හම්බුණා. හරි. ඊළඟට මම ඔයාලට එකපාරක් කරලා පෙන්නන්න. ඔයාලා මෙතන කරන්න ඕනේ දැන් 8 මෙතන 8 වැටෙනකන් ඉඳලා දැන් වැටුණාට. ඔයාලා දැන් මේ ඉලක්කම් වැටෙනකන් ඉඳලා මෙන්න මෙතන පර්චේස් කියන එක දෙන්න. මේක නෙමෙයි මේක. මෙන්න මේ පර්චේස් කියන එක දෙන්න. මොකද ඒ ඉලක්ක වෙලා ආයමත් ඒ ඉලක්කම වැටෙන තියෙන සම්භාවිතාවය අඩු වෙන මෙතන. මොකද ඉලක්කම් 10ක් තියෙනවා. සම්භාවිතය ගත්තොත් 10න් එකක් වගේ පොඩි අගයක් තමයි. ඉතින් එක ඉලක්ක වෙලා ආයේ ඉලක්කම වැටෙන තියෙන සම්භාවිතය ගොඩක් අඩුයි. ඒකින්ද ඔයාලා මෙතන එක දැම්මොත් මෙතන එක වැටෙනකන් ඉඳලා ටක් ගාලා මෙතන පර්චේස් කියන එක දෙන්න. ඉතින් මම ඔයාලට තව පාරක් මේක කරලා පෙන්නනවා. මම දැන් මෙතෙන්ට 5 දාලා තියෙනවා. ඒ කියන්නේ මෙතන 5 වෙන්න ගමන් මම මෙතන පර්චේස් කියන එක දෙනවා. හරි දැන් අපි බලමු. හරි දැන් 5 වෙන්න ටක් ගාලා පර්චේස් කියන එක දෙන්න. ඉතින් ඒකත් අපේ හරි ගියා. ඉතින් දැක්කනේ අන්න ඒ විදිහට ඔයාලට ලේසි ක්‍රමයක් තමයි මේක වෙන්නේ. ඉතින් ඔයාලට මේකෙන් ඔයාලට හොඳ ලාභයක් ලබා ගත්ත එක එකකට ඩොලර් 319ක් විතර එයාලා ප්‍රොෆිට් එක විදිහට කියනවා. ඉතින් මේකෙන් ඔයාලට හොඳ ලාභයක් ලබා ගත්තා. හරි ඉතින් මම හිතනවා ඔයාලට මේ තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරලා අහන්න. නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp නම්බරය දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඕන වෙලාවක පුළුවන් මෙසේජ් එකක් දාලා මේ ගැන ඔයාලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. හරි ඉතින් මම හිතනවා ඔයාලට හොඳට තේරෙන්නේ ඇති කියලා. හරි ඉතින් මම කියනවා අද එකයි ඔයාලට කියලා දෙන්න කියලා. ඉතින් මම මේ වීඩියෝ සීරීස් එක දිගටම ගෙනියනවා. ඒකින්ද ඔයාලා channel subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. හරි දැන් අපි බලමු කොහොමද රියල් account එක හදාගන්න කියලා. ඒකට ඔයාලා ඉස්සෙල්ලම මෙන්න මෙතන trade sub කියන එකේ තියෙන මෙන්න මෙතන demo එක රියල් එකට දාගන්න ඕනේ. demo කියන එක ඔයාලා මෙන්න මෙතන රියල් කියන account option එකට දාගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලා යටට පොඩ්ඩක් scroll කරාට පස්සේ තියෙන you need a devil account to create a CFT account කියලා. හරි ඉතින් ඔයාලා මෙතන get a devil account කියන එක උඩ එකපාරක් ක්ලික් කරාම මෙයාලා ඔයාලා මොන කරන්සි එකෙන්ද මෙනිම කරන්න කියලා. ඉතින් මම මෙතන USD ඩොලර් නැත්නම් USD දාගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතන next එක දීලා ඉතින් මෙතන මෙයාලා අහනවා personal details. ඉතින් මම මෙතන මේකේ personal details ටික fill කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලගේ මෙතන ඇඩ්‍රස් එක අහනවා. ඉතින් first line of address, second line of address, town, city, state, province, postal code. ඉතින් ඔයාලා postal code ගන්න දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ වලත් කියලා තියෙනවා. postal code එක ඔයාලගේ නගරේ ගහලා ඒකේ zip code කියලා නැත්නම් postal code කියලා ටයිප් කරාම ඔයාලගේ city එකේ postal code එක Google එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන next කියන එක දීලා මෙන්න මෙතන ආය මෙන්න මේවට ටික් දාගෙන add account කියන එක දෙන්න. හරි ඊට පස්සේ your account is ready. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේකේ deposit කියන එකට ගිහිල්ලා ඔයාලට මේකට deposit කරලා ඔයාලගේ trading එක හරියටම
කරන්න. ඉතින් මේකෙදි තියෙනවා deposit with following payment methods: credit card, instant bank transfer, e-wallet, local payment methods කියලා. ඉතින් මේ විදිහට යාලා payment methods ගොඩක් export කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ඕනම payment method එකකින් ඔයාලට පුළුවන් මේකට deposit කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා withdraw කියලා එකක්. ඉතින් මම මේවා ගැන ඉස්සරහ වීඩියෝස් වලදී කියලා දෙන්නම්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් කරපු දේ ඔයාලට හොඳට තේරෙන්නේ නැති කියලා. හරි ඉතින් ඔන්න අද මම කිව්වා වගේම ඔයාලට account එකක් හදන්න හැටි, real account එකක් හදන්න හැටි, ඒ ඔක්කොම ටික ඔයාලට මම හරියටම කියලා දුන්නා අද. ඉතින් ඔයාලට මේකෙන් ටිකටම ඔයාලට කරන්නේ හොඳ profit එකක් එක්ක ඔයාලට මේක හොඳට කරන් ගියොත් තාම මේකේ ගොඩක් හොඳ ඔප්ෂන් තියෙනවා. ඉතින් මම ඒව ගැන ඉස්සරහට ඔයාලට කියලා දෙන්නම්. ඒකින්ද channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. හරි ඉතින් මේ ටික ඉතින් ඔයාලට හොඳට තේරුණා කියලා මම හිතනවා. වීඩියෝ හොඳ නම් channel එකට subscribe කරලා bell icon එක click කරලා වීඩියෝ එක like කරගෙන තවත් යාළුවන්ට මේ කරුණ දැනගන්න, මේ වගේ දේවල් දැනගන්න YouTube එක ප්‍රමෝට් වෙන්න මේ channel එකට වීඩියෝ like කරලා ඉතින් වීඩියෝ එකට සහයෝගයක් දෙන්න. හරි ඉතින් අදට එච්චරයි එහෙනම් අපි ආයෙත් මේ වීඩියෝ සීරීස් තවත් වීඩියෝ එකකින් හමුවෙමු. එදා හැමෝටම සුබ දවසක්.